මේ සෙල්ලමෙන් ගෙවන්නේ පඩි නෑ මට පාඩු. කාටවත් බෑ පුරවන්න මගේ පුරා පාඩු. ඇහුවා කතන්දර මර අවනාඩු. මේ භාෂාවේ නෑ මට කතන්දර චාටු. කියලා දෙයක් කෙලින් කිව්වා වදිනවා නම් වහත් දිව්වා. සෙල්ලම් නෑ ගැස්සෙද්දි කොකා අරේ බායි කිව්වා. ගහන්න කලින් මේ බඩු කුඩු වෙන්න වදින වායි කිව්වා. ගහන්න අත ඉස්සුවා විතරයි රිදෙන වායි කිව්වා. නය අර නී තෙරියද ඇයි ඔච්චර පැල්ලියාව. අපෙන් කාලා අපෙන් බීලා අපිටම ඇරියද. සෝන නිදා ගන්න අපිට උඹ මොන කැරියද. දැන් අහන්න එපා මගෙන් කෝ උඹ හැදියාව. මේ සෙල්ලමෙන් ගෙවන්නේ පඩි නෑ මට පාඩු. කාටවත් බෑ පුරවන්න මගේ පුරා පාඩු. ඇහුවා කතන්දර මර අවනාඩු. මේ භාෂාවේ නෑ මට කතන්දර චාටු. කියලා දෙයක් කෙලින් කිව්වා වදිනවා නම් වහත් දිව්වා. සෙල්ලම් නෑ ගැස්සෙද්දි කොකා අරේ බායි කිව්වා. ගහන්න කලින් මේ බඩු කුඩු වෙන්න වදින වායි කිව්වා. ගහන්න අත ඉස්සුවා විතරයි රිදෙන වායි කිව්වා. නය අර නී තෙරියද ඇයි ඔච්චර පැල්ලියාව. අපෙන් කාලා අපෙන් බීලා අපිටම ඇරියද. සෝන නිදා ගන්න අපිට උඹ මොන කැරියද. දැන් අහන්න එපා මගෙන් කෝ උඹ හැදියාව. මේ සෙල්ලමෙන් ගෙවන්නේ පඩි නෑ මට පාඩු. කාටවත් බෑ පුරවන්න මගේ පුරා පාඩු. ඇහුවා කතන්දර මර අවනාඩු. මේ භාෂාවේ නෑ මට කතන්දර චාටු. කියලා දෙයක් කෙලින් කිව්වා වදිනවා නම් වහත් දිව්වා. සෙල්ලම් නෑ ගැස්සෙද්දි කොකා අරේ බායි කිව්වා. ගහන්න කලින් මේ බඩු කුඩු වෙන්න වදින වායි කිව්වා. ගහන්න අත ඉස්සුවා විතරයි රිදෙන වායි කිව්වා. නය අර නී තෙරියද ඇයි ඔච්චර පැල්ලියාව. අපෙන් කාලා අපෙන් බීලා අපිටම ඇරියද. සෝන නිදා ගන්න අපිට උඹ මොන කැරියද. දැන් අහන්න එපා මගෙන් කෝ උඹ හැදියාව. මේ සෙල්ලමෙන් ගෙවන්නේ පඩි නෑ මට පාඩු. කාටවත් බෑ පුරවන්න මගේ පුරා පාඩු. ඇහුවා කතන්දර මර අවනාඩු. මේ භාෂාවේ නෑ මට කතන්දර චාටු. කියලා දෙයක් කෙලින් කිව්වා වදිනවා නම් වහත් දිව්වා. සෙල්ලම් නෑ ගැස්සෙද්දි කොකා අරේ බායි කිව්වා. ගහන්න කලින් මේ බඩු කුඩු වෙන්න වදින වායි කිව්වා. ගහන්න.